ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ හදවට යද්දි මට මතක් වෙන්නේ එකමලු රූපේ දැක ගමන් මට මතක කැමලු. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරි එක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පතු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාලා කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත හුරින් එලිසම මාන දැම්මේ බොලා ගලෝ ගණ්ඩ කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලෙ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි නම්බි වා තම්බි රැප්පල පාඩල් තාරන් තම්බි. එන ප්‍රචන යාරකම් ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. විරු පළියට පාත් උන්නේ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් බෙදගිල්ලට දාලා නෑනේ මුදු ආසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් මැනික සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කලි වරම ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. එනදූර් ස්වර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි නම්බි වා තම්බි රැප්පල පාඩල් තාරන් තම්බි. එන ප්‍රචන යාරකම් ඉල්ල.